ගෑස් ලිපේ හදපු රසම රස පොලොස් එක්ක රොස් පාන් කෑල්ලක් කමුද? අද වීඩියෝ එක අපි පොලොස් කඩයක් හදන්නකෝ කියලා කියපු ඔයාලා හැමෝම වෙනුවෙන්. අපි හැමෝම කියන්නේ දර ලිපේ හදන පොලොස් ඇඹුල හරිම රසයි කියලා. හැබැයි දන්නවද ගෑස් එකෙත් ඒ වගේම රසයට හදන්න පුළුවන්. ටෙම්පරාදුවට අවශ්‍ය කරන දේවල් ටික මුලින්ම අපි ලෑස්ති කරගමු. මම ගත්තේ ලොකු ලූණු. ඔයාට පුළුවන් නම් රතු ලූණු මේකට එකතු කරගන්න. එතකොට මේක තවත් රසයි. පොලොස් ඇඹුලට අපි මේ හදන ටෙම්පරාදුව ලොකු කාර්යභාරයක් ඉටු කරනවා. අපි එකතු කරන ස්පයිසස් එකට එකතු කරලා රස ෆ්ලේවර් එකක් හදලා දෙන්නේ මෙන්න මේ ටෙම්පරාදුව. පොලොස් ගෙඩිය කපන ගම පුංචි දෙයක් කියන්නද? මගේ වීඩියෝ ඔයා බලලා ඔයා රස විඳිනවා නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා මම දිරිමත් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ රසම රස වීඩියෝස් ගොඩක් බලා ගන්න මම ෆලෝ කරලා තියාගන්න. දැන් අපි පොලොස් ටික සීසන් කරගන්නවා. මේක සීසන් කරගෙන විනාඩි 15ක් විතර තියලා තියන්න. එතකොට මේක හොඳට පොලොස් කෑලි වලට ඇබ්සෝබ් වෙලා තියෙනවා. පොලොස් එක උයන්න යහමින් ඉඩකඩ තියෙන ඇතිලියක් ඕනේ. ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න. ටෙම්පරාදුව යහමින් රන්වන් පාට වෙනකොට අපි සීසන් කරගත්ත පොලොස් ටික එකතු කරලා හොඳට කලවම් කරලා වතුර වලින් මුලින්ම මේ පොලොස් ටික දම්බ ගන්නවා. මේ පොලොස් කරියේ රස බලන්න කැමති නම් ඔයාලට පුළුවන් රෙසිපි එක මගේ Instagram එකෙන් ගන්න. පොලොස් ගෙඩියට මම පොල් ගෙඩියක කිරි එකතු කර ගන්නවා. වතුර ටික හිඳුනට පස්සේ දෙවෙනි කිරින් ආපහු මම පොලොස් ටික හොඳට දම්බ ගන්නවා. අවසානයේට පළවෙනි කිරි එකතු කරනවා. මෙන්න මේ වගේ. ඊට පස්සේ එතන ඉඳන් ලිප අඩුවම කරලා මේක වහලා හොඳට තෙල් පෑදෙනකන් ලිපේ තියන්න. එතකොට ඔයාලට මේ වගේ රසම රස පොලොස් කරියක් හම්බ වෙනවා. හවස් වෙලාවක මේක හැදුවා නම් පොවෙන්දා උදේට මං වගේ රෝස් පාන් එක්ක වට මේක රස බලන්න පුළුවන්. දිව්‍ය ලෝකේ ෆීලිං එක ගන්න දිව්‍ය ලෝකෙම යන්න ඕනේ. මේ වගේ කෑමක් තිබුණා නම් දිව්‍ය ලෝකෙත් පරදෙනවා. ගිහින් එන්න සුබ දවසක්.